Hello food lovers. Cook with Hubby and Sudu YouTube channel එකට ඔයාලා හැමදෙනාම වෙනද වගේ අදත් ආදරෙන් පිළිගන්නවා. අද අපි ඔයාලට පෙන්වන්නේ කෙසල් වලින් හදාගන්න පුළුවන් රස අතුරුපසක් වෙන banana fritters. මේ අතුරුපස අමුත්තන්ට වුණත් ඉක්මනින් හදලා සංග්‍රහ කරන්න පුළුවන්. එහෙමනම් අපි වැඩි කතා නැතුව අවශ්‍ය ද්‍රව්‍ය බලමු. දැන් අපි banana fritters වලට අවශ්‍ය මිශ්‍රණය හදාගමු. මුලින්ම අපි මේ පෙන්වන විදියට කෙසල් ගෙඩි කපාගෙන පිටියකට එකතු කරගමු. අපි මේකට ඇඹුල් කෙසල් ගෙඩි එකතු කරගෙන තියෙනවා. හොඳ රසයක් ගන්න පුළුවන් නිසා. ඔයාලා ලොකු ඇඹුල් කෙසල් ගෙඩි ගන්නවා නම් ගෙඩි 3ක් වගේ එකතු කරගන්න. දැන් අපි කපාගත් කෙසල් ටික පිටි සමග මිශ්‍ර කරගමු. දැන් සීනි, බේකින් පවුඩර්, ආප්ව සෝඩා හා ලුණු රස අණු එකතු කර මිශ්‍රණය කවලම් කරගන්න. ඔයාලා කෙසල් පොඩි කරගනිද්දී කෑලි සිටිනසේ පොඩි කරගන්න. දැන් වතුර ටික ටික එකතු කර මිශ්‍රණය හදාගමු. මේ පෙන්වන ආකාරයට මිශ්‍රණයේ පදම හදාගන්න. දැන් අපි banana fritters හදමු. භාජනයක් ලිපේ තියලා තෙල් එකතු කරගන්න. මේ වෙලාවේ ලිපේ ගින්දර සාමාන්‍ය මට්ටමේ තියාගන්න. තෙල් ටික හොඳින් රත් වූ පසු මේ පෙන්වන ආකාරයට මිශ්‍රණයෙන් ටික ටික තෙල්ට දාගන්න. මේ විදියට දෙපැත්තම රන්වන් පාට වෙනතුරු බැදගන්න. දැන් banana fritters ටික බැදිලා තියෙන්නේ. ඔයාලා මේ විදියට හොඳින් තෙල් බේරලා ගන්න.
මේ තියෙන්නේ අපි හදාගත්ත බනානා ෆ්‍රිටර්ස්. ඇත්තටම මේක ඉක්මනින් හදාගන්න පුළුවන් රස අතුරු පසක්. මේ විදියට ඔයාලට පැණි එකතු කරගෙන සර්ව් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිව සබස්ක්‍රයිබ් කරලා පහළ තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ටර්න් ඔන් කරගන්න. තවත් රසවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.